ඔයාලා ගොඩක් දෙනෙක් දන්න හෙලකුරු ඇප් එක අපේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්ද? ඒ ගැන තමයි අපි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක අපිට ප්‍රධාන වශයෙන් වැදගත් වෙන්නේ අපි ෆෝන් පාවිච්චි කරනවා නම් අපිට යම්කිසි chat එකක් සිංහලෙන් කරන්න ඕන නම් මෙන්න මේ හෙලකුරු ඇප් එක ගොඩක් උදව් වෙනවා සිංහල ටයිප් කරන්න. ඉතින් එතකොට ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීමක් වුණා මෙන්න මේ හෙලකුරු කියන ඇප්ලිකේෂන් එක PC එකටත් දෙන්න කියලා. ඉතින් එතකොට මේ හෙලකුරු කණ්ඩායම විසින් PC එකටත් මෙන්න මේ හෙලකුරු ඇප්ලිකේෂන් එක දාගෙන අපිට කලින් අර ෆෝන් එකේ විදිහටම සිංහල ටයිප් කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ හෙලකුරු PC එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න මුලින්ම ඔයගොල්ලෝ Google වලට ගිහිල්ලා සර්ච් කරගන්න www.helakuru.com කියලා. එහෙම නැත්නම් helakuru.com කියලා නිකන් සර්ච් කරගත්තත් ඔයගොල්ලන්ට මේ සයිට් එකට යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට උඩින් වෙන සර්ච් රිසල්ට් එකේ helakuru keyboard කියන එක එකපාර ක්ලික් කරගන්න. ඉතින් එතෙන්ට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී home keyboard SN corona තතු නිවේදන කියලා මේ විදිහේ ටැබ් කිහිපයක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේකේ home කියන එකට යන්න. ඉතින් මේ home කියන එකට ගියාම පොඩ්ඩක් යටට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් get helakuru keyboard to your devices කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කිව්වා වගේම ෆෝන් වලට දැන් තමත් ඒක රිලීස් වෙලා තියෙන. ඉතින් මේ අලුතින් ආපු එක තමයි කම්පියුටර්ස් වලට තියෙන්නේ. ඉතින් මෙතනදී අපි මුලින්ම බලන්න ඕනේ ඔයගොල්ලන්ගේ තියෙන OS එක මොකක්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ Linux, Windows, Mac OS එකක් නම් ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට තියෙන කැමති OS එකකින් මේක run කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මට තියෙන Windows එකක් නිසා මම මේක Windows කියන එක select කරගන්නවා. ඉතින් දැන් ඔයගොල්ලෝ පොඩ්ඩක් මේකේ යටට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ form එකක් තියෙනවා fill කරන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට සම්පූර්ණ නම, ලිපින, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ email address, ඒ වගේම දුරකථන අංක, ඒ වගේම මෙතනදී තියෙනවා පෞද්ගලික භාවිතයද, වාණිජ භාවිතයද කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේක පෞද්ගලික භාවිතය කියන එකම කියන්න. ඉතින් මම දැන් මේකේ මේක fill කරගෙන ඉන්නවා. හරි. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට කරන්න තියෙන මෙන්න මෙතන තියෙන නොමිලේ භාගත කරන්න කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරගහම ගත්තාම ඔයගොල්ලන්ට වෙනවා මෙතන ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට මේක show in folder කරගන්න පුළුවන්, ක්ලික් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේක ගෙනහිල්ලා ඔයගොල්ලන්ගේ තියෙන ඕනෙම වෙන folder එකක් ඇතුළට දාගන්න. මේක download folder එකේ තිබ්බොත් ඔයගොල්ලන්ට සමහර විට මේක delete කරන්න මේ download folder එක clean කරද්දි මේ ටික delete වෙන්න පුළුවන්. ඉතින් මේක මම මුලින්ම cut කරගෙන ගෙනියනවා මගේ software දාන folder එකට. ඉතින් හරි මම දැන් ඒක මෙතෙන්ට දාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහේ zip file එකක් තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක right click කරලා ඔයගොල්ලන්ට මේක extract here කියලා එකක් පෙන්නනවා. ඉතින් ඒක එකපාරක් click කරගන්න. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒක extract වුණා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ zip file එක delete කරලා දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් helakuru windows කියලා එකක්. ඉතින් මේක ඔයගොල්ලෝ double click කරලා open කරන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති උපදේශ මාලාව helakuru setup ඔය වගේ files කිහිපයක් තියෙනවා. ඉතින් මෙතනදී මේ උපදේශ මාලාව කියන එක එකපාරක් click කරොත් double click කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ download කරගන්න විදිය PDF එකක් කරහා බලා ගන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවම ඒක තේරෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ helakuru setup කියන එක double click කරලා ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක install කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට අහනවා මේක are you sure you would like to install helakuru setup කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ yes කරන්න. ඉතින් yes කියන click කරාම ඊට පස්සේ ඒගොල්ලෝ preparing to install කියලා එක install කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා installation completed කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේක close කරගන්න. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට කියනවා ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක reboot කරන්න නැත්නම් මේක restart කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනදී ඔයගොල්ලෝ මේක restart කරන්න කැමති නම් මේක yes කියන එකට දාන්න. දැන්ම restart කරන්න ඕනේ නැත්නම් මේක no කියන එකට දාලා finish කරන්න. හරි. ඉතින් දැන් මම කම්පියුටර් එක restart කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් restart නොකර පස්සේ වෙලාවක restart කරොත් මේක open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙන මෙන්න මේ show hidden icons කියන එක උඩ click කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් helakuru logo එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මෙතන එකපාරක් click කරොත් ඔයගොල්ලන්ට පුළුවන් විජේසේකර සිංහල ඒ වගේම phonics සිංහල කියලා දෙකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට එකෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම recommend කරන්නේ මෙන්න මේ helakuru phonics කියන එක තමයි. ඉතින් මෙතකොට අපේ මේ තියෙන ඉංග්‍රීසි අකුරු වලටම මේ සිංහල type කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් මුලින්ම අපි මම Word document එකක් open කරගන්න.
හරි ඉතින් දැන් මම Word document එකක් open කරගත්තා. දැන් මම මේක type කරලා බලනවා සිංහල type වෙනවද කියලා. ඉතින් ඔයගලන්ට පේන ඇති තාම මේකේ සිංහල type වෙන්නේ නැහැ. ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයගලන්ට තියෙන ප්‍රශ්නේ තමයි ඔයගලන්ට මේක ඔයගලගේ කම්පියුටර් එක පිළිගන්නේ නැහැ. මේක ඔයගොල්ලෝ සිංහල වලට හැදුවා කියලා. ඉතින් මොකද ඔයගොල්ලෝ මේ software එකෙන් විතරනේ මේක සිංහල වලට දාලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ මෙන්න මේ යට තියෙන මේ tool bar එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. English කියලා මෙන්න මේ විදිහට ඔයගලන්ගේ language එක select කරන්න තියෙනවා. ඉතින් තිබ්බේ නැත්තම් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ Windows මේ මාක් එක උඩ ක්ලික් කරලා settings වලට ගිහිලා search කරගන්න තියෙන්නේ language කියලා. ඉතින් එතකොට ඔයගලන්ට එනවා select කරගන්න list එකක්. මෙන්න මේ විදිහට. දැන් අපි මේ toolbar එකේ තියෙනවා නම් මේක select කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට list එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ අර settings වලට ගිහිල්ලා ගියත් එන්නේ මේ ටිකම තමයි. මෙතනදී ඔයගොල්ලෝ දාගන්න ඕනේ සිංහල හෙලකුරු keyboard කියන එක. ඉතින් මේක ඔයගොල්ලෝ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට මේක දැන් type කරලා බලමු වැඩ කරනවද කියලා. දැන් ඔයගලන්ට පේනවා ඇති අපි type කරන ඕනම දෙයක් මෙතන වැඩෙනවා. ඉතින් මම මෙතන මොකක් හරි type කරගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මම මෙතනදී keyboard එකේ type කරන ඕනම දෙයක් මෙතනදී මේකේ type වෙනවා. ඉතින් දැන් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි වෙනවා ඇති කොහොමද මෙන්න මේ හෙලකුරු app එක අපේ කම්පියුටර් එකට PC එකට download කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ Mac OS එක පාවිච්චි කරනවා නම් Linux එක පාවිච්චි කරනවා නම් ඕනම දෙයකට මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔය විදිහට ඔයාලට කැමති දේ මෙතන type කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මොන හරි type කරගත්තා. ඉතින් ඔය විදිහට දැන් මම හිතනවා ඔයගලන්ට ගොඩක් ලේසි වෙයි. ඔයගලන්ගේ document එකක් හදනවා ගොඩක් වෙලාවට teachers මේ දවස්වල ඉස්කෝලේ යන ළමයිට අපිට වැඩ දාද්දි ගොඩක් උදව් වෙනවා මෙන්න මේ documents හදද්දි. ඉතින් අපිට ප්‍රශ්න හදද්දි ඔය වගේ ගොඩක් දේවල් වලට මේ documents පාවිච්චි වෙනවානේ. ඉතින් ඔය ඕන දෙයකට මෙන්න මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං හිතන ඔයගලන්ට දැන් පැහැදිලි වෙනවා ඇති කියලා. කොහොමද මෙන්න මේ හෙලකුරු app එක අපේ PC එකට දාගන්න කියලා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ ඉගෙන ගන්න ඇරෙන්නලා හැකියට. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ඒ වගේම ඔයාලට ඉදිරියේදී දැනගන්න තියෙන මොන හරි ටෙක් ප්‍රශ්න, ඒ කියන්නේ තාක්ෂණික ගැටලු මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒවට මම අනිවාර්යෙන් වීඩියෝ එකක් හදනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් ඒගොල්ලන්ටත් share කරන්න. ඒ වගේම ඔයගලන්ගේ ටීචර්ස්ලාටත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ විදිහට මට අපේ channel එක subscribe කරලා නැත්නම් පළතිර ඔබට subscribe button එක click කරලා ඒක එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට මේ notification එකක් කරහා ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට අපි ගිහින් එන්න. ඕගලන්ට සුබ දවසක්. ආයුබෝවන්.